Hello friends, welcome back to my gameplay videos. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ මිනි මිලිටියා ක්ලාසික්. මේක ඇවිල්ලා මචං අර එපිසෝඩ් 1 2 තියෙන්නේ. ඒකෙම ඇවිල්ලා එපිසෝඩ් 3. මේවා ඉතින් එපිසෝඩ් 1 2 ප්ලේ කරානේ. දැන් මචං මං මේකේ ලොගින් වුණා ගේම් එකට. ඉතින් මචං ඔයාලා ලොගින් වෙන විදිහ දන්නේ නැත්නම් මං ඒක පහළ පින් කමෙන්ට් එකකින් දාලා තියන්න ලින්ක් එක. ඔයාලා ගිහිල්ලා බලන්න ඒක. මෙතන මොකද කරන්න තියෙන්නේ? ඒ වුණාට මචං මේකේ ලොගින් වුණාට මං තාම මොනවද දන්නේ? අර සිරාටම බීන් කට්ටිය ඇවිල්ලා. අපි එහෙනම් මචං මේක දෙමු. රෙඩි කියන එක. හරි. ඉතින් මචං දෙමළ අණ්ඩ පහළියකුත් ඉන්නවා. කොහෙද මං දන්නේ නෑ ඌ. මේ පේනවනේ මචං යට ඉන්නේ අපි. හරි. ඉතින් මචං සුපුරුදු විදිහටම අර වගේ පොළවක් තියෙන ගේම් එකට එන්න. අපිට ඕන නම් තැන වෙනස් කරගන්නත් පුළුවන්. ඉතින් මචං එපිසෝඩ් 4 තමා මිනි මිලිටියා 1 එපිසෝඩ් ගහන්නේ. අඩ සිරාවටම මොකක් හරි හෝතම් අඩ සිරාවටම මැරුවා නේද? පලි ගන්නවා. පලි ගන්නවා සදාකාලික ඈ. අඩ සිරාවටම හරි දෙමු. දුන්නට උන් මචං මාව මාරනවා. ඔව් බලපන් මගේ යනවා කිය. උන් බලපන් ඈ. ඔව් පීය ගත්තා. ආ එනවනේ මෙතන මාව තියන්න. ආ පිස්සුද මචං. අර මං කිව්වේ මගේ අනාව කිය හරියනවා කියලා. ඉතින් මචං ඔයාලා අනාවැකි කියන්න කැමති නම් දැන්ම පහලින් කමෙන්ට් කරගෙන යන්න. ඔයාගේ අනාවැකිය මං කියන්න. නමත් එක්කන් පහලින් කමෙන්ට් කරගෙන යන්න. නමයි ගමයි. ඔව්. අපි හරි. බින්ගේ ඇතුළකට ආව මචං. අර සිරාවටම කවුද කියන්නේ? බෝම්බයක් ඇයි තියන්නේ? මැරුණනේ. මං කිව්වේ මගේ අනාගතේ ඉෂ්ට වෙනවා කියලා. හැබැයි ටිකක් වෙලා යද්දි උපරිම ශක්තියක් එනවා මට. එතකොට මුන් සේරම ටික කිල් කරනවා. බලපංකෝ අනාවැකි. හරි කට්ටිය පහලින් කමෙන්ට් කරගෙන යන්න. අර සිරාවටම මුන්ගේ තුවක්කු මචං එහෙන බලගතු. පේනවනේ තියාගෙන තියාගෙන යනවා. ලොකු තුවක්කුවක් හම්බුනොත් මුන් ඉතින් මට බයේ පැනලා දුවනවා. මේ වගේ ප්ලේස් වල මචං ගහන්න බෑ. අර ප්ලේස් එකක් තියෙන මෙතන තමයි පට්ට. හරි දැන් වරෙන් දැන් වරෙන්. දැන් උඹට පයින් ගහගන්න. තුවක්කු දෙක ගත්තා. ගත්තට වැඩක් නෑ මචං. ලේ එක බහිනවනේ ඉක්මනට. ඒකයි තියෙන ප්‍රශ්නේ. බලපන් මං තව එකෙක්වත් කිල් කරලා නෑ. ස්කෝර් බිංදුවයි. දන්නේ නැද්ද ඉතින් ඔය පොඩ පොඩ ඩාන් වෙනවා ඩූන් වෙනවා. හරි. හරි. අපි ඉතින් මචං ඉන්දියාවේ ඇඳුමක් ඇඳන් ඉන්නේ. කැමති නම් කියන්න මං වෙන ඇඳුමක් මාරු කරන්න. මේ ආමි එකටම හරියන එක. හරි. ගත්ත තුවක්කුව. මුව වැඩිය අවුස්ස ගන්න හොඳ නෙත් නෑ. අවුස්ස ගත්තොත් එහෙම කණ්ඩ වෙනවා අම්බාන්ට. කෑවා නේද? මැරුණනේ. මැරිලා වැටුණා. එච්චරයි වෙන්න තිබ්බේ. ආන් හෙල්ත් බඩුව සීක් අපරාධි ගොඩ තිබ්බේ. හරි ආයෙත් ඉතින් කොහෙට හරි උඩකට ඇවිල්ලා වැදිනවා. මූ තිබ්බට මගේ හෙල්ත් එක පිරුණා. ආයෙත් මැරුවා. මරනවා බං. බෑ බං මුන් එකන් කරන්න. පේනවනේ අර පළවෙනියට ඉන්න එකයි ස්කෝර් 13ක් අරන් තියෙන්නේ. ඌ ආයෙ අල්ලන්න බෑ බං අපිට. ටයිම් එක අනුව තමයි යන්න තියෙන්නේ. බලපන් ඉතින්. සීක්. හරි. කඩුව ගත්තා, මිටිය ගත්තා. අඩ සිරාවටම බෝම්බයක් දාලා තියෙනවා මොකා හරි. ඇයි බං මට බෝම්බ විසික්ක වෙන්නේ නැත්තේ මොකා හරි ළඟට එද්දි? ආ මේ තියෙන පුල් සුපිරි තුවක්කුව. හරි. මැරුවානේ පුල් සුපිරි තුවක්කුව ගත්තට. අඩ සිරාවටම ස්කෝර් නම් වැඩි ඈ. ඔක්කොම උන් දුවගෙන එන්නේ මං ගාවට. මා මරන්න. උන්ට එතකොට ස්කෝර් ගන්න පුළුවන් නේ. ඒක. ඉතින් මචං අඩ සිරාවටම මේක ඇවිල්ලා මචං දක්ෂයාගේ කුමන්ත්‍රණය. ඒ වුණාට යකා නම් කියන්න එපා දක්ෂයාට. හරි. එකෙක්ව කිල් කරා. එනවා මෙතන මාව මරන්න. දැන් ස්කෝර් එකක් තියෙයි උන් බලපන්. මරාගෙන මැරෙන්න සීන් එකක් තියෙන්නේ. අර පීනෝනේ මචං. ස්කෝර් එකයි. හරි. අපි දැන් ආකාශයේ තටු ඉගිල්ලිලා ගියා වගේ පැත්තකට පට පෑ වෙලා අරන්ට වෙඩි තියමු. හරි බං ඉතින් බං අර සිරාට මැරුණා නේද? මරනවා බං මුන් එකක් බෑනි. හිටපියකෝ මගේ තව රෑන්ක් බිංදුවනේ. දැන් නම් චුට්ටක් අප් වෙලා තියෙන රෑන්ක් එක. හරි.. ආ බේ හෝතම්බුවෙක් එනවා. මැරුවා නේද? ඒ දෙමළ සෙට් එක තමයි මචං මරන්නේ. මේකේ සයිස් එක ලොකු කරගන්න ඕන චුට්ටක්. නෙමෙයි පොඩි කරගන්න ඕනේ. අර අටින් ගහන්නත් තියෙනවනේ. ආන් ඊම. තියෙනවනේ මචං. අඩා කිල් කරා නේද? ඉතින් මචං ඔයාලට මරාගෙන මැරෙන්න කැමති නම් දැන්ම මේ මිනි මිලිටියා මේකට යන්න මරාගෙන මැරුණ හැකි. ඉතින් මචං ඔයාලා මේ වීඩියෝ එක බලනවද? බැලුවත් තාම සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරේ නැද්ද? අඩා මරාගෙන මැරුණා. ඒක ක්ලික් කරේ නැද්ද? අඩා මොකද්ද බං ඔය සබ්ස්ක්‍රයිබ් බටන් එක? දැන් මට සබ්ස්ක්‍රයිබ් 90කුත් ඇවිල්ලා තියෙන්නේ. සබ්ස්ක්‍රයිබ් 90ට 100 ගහන්න උදව්වක් දෙන්න. වැටුණා නේද? අඩා සිරාටම. ආ ඒක ඒ එහෙම වැටෙනවනි. යටටම යන්න බෑ මට. වැටෙනවා මැරිලා. හුස්ම ගන්න බැරුව. මොකද්ද කිය කී හිටියේ? ආ ලයික් එකක් එහෙම දාලා ගන්න. මොකද මචං ලයික් අඩුයි. ඒකයි. ලයික් අඩුයි බං. උඹ ලයික් එකක් දීලා ගැම්මට හිටපන් බං කට වහගෙන. ඉවරයිනේ. ඇයි බං උඹ මැරෙන්නේ නැත්තේ? මටම වද දිදි ඉන්නේ. හරි කමෙන්ට් එකක් එහෙම දාලා ගන්න. අපි මුන්ට කමෙන්ට් එකක් දාලිමු. හායි කියලා. උන්ට නම් මං හායි කියලා දැම්මට උන්ට නම් අපම්බ්‍රංශ වගේ. පේනවනේ මචං. මේ පාර වීඩියෝ එක නම් ආතල් වෙයි වගේ. කියන්න බෑ ඉතින් සමහර විට. ඊළඟ පාර කිල් ගොඩක් කරමු අපි. කිල් පහක් වගේ. මැරුවා නේද? අඩා පිටිපස්සෙන් එකෙක් තිබ්බා. මං කිව්ව ඔක්කොම හරිනේ. ලයික් කරාද? ලයික් කරා නම් මං මෙච්චර මැරෙන්න විදිහක් නෑ. කමෙන්ට් කරා නම් සබ්ස්ක්‍රයිබ් කරා නම්. ඉතින් මචං සබ්ස්ක්‍රයිබ් තිබ්බට වීව්ස් නෑ මචං, ලයිකුත් නෑ. ඔය අතරින් පතරින් ඉන්න උන් තමයි සබ්ස්ක්‍රයිබ් කරන්නේ. අඩා මොකක්ද ඊ ගියේ? මැරුවා නේද? කිල් දෙකක් ඇවිල්ලා මචං. අර මරාගෙන මැරුණේ ඉස්සෙල්ලා. ආන් ඒක. ඒ වගේ ගණන් ගන්න එපා මචං. පීනෝනි. මගේ තුවක්කුවේ සද්දෙට අනිත් උන් දුවගෙන එනවා. ඉතින් බං මේ එපිසෝඩ් 2 3 නේ. තොරින්ගේ 2 කියනවා. 3 නේ. ඉතින් මචං ඔයාලා එපිසෝඩ් 1 2 බැලුවේ නැත්තම් මං දැන් මං පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්න. අවුලක් නෑනේ. තරහ නෑනේ. තරහ වෙන්න අපි යාළු වෙලා හිටියා බෑ. යාළු නම් තමයි ඉතින්. කොහොමද? තරහ වෙලා හිටියේ. ආයෙත් මචං ඒ දෙසින් අපි ආයෙත් පල්ලෙහාට ආවා. අර හිරාට මං තව එකෙක් මැරුවා. දැන් නම් අර කොළ දුම ඇවිල්ලා. ඒක නිසා ළඟට යන්න හොඳ නෑ. ළඟට ගියොත් ඉතින් බවන්තු දේ තමයි. ඒක නිසා චුට්ටක් අර පැත්තට ගිහින් ඉමු. හරි. තුවක්කු තියෙනවා. මැරුවෝනි. අවුලක් නෑ. එහෙනම් මචං අපි කිල් තුනක් මෙයා කරා. දන්නවනේ ඉතින් මචං. දෙවිල්ලනේ. දක්ෂයා දන්නෙත් නෑ මචං, මං දන්නෙත් නෑ. යකා මැනියන් නම් දෙනවා. උන්ට බය වෙන්නේ නෑ. කැරකි කැරකි ගහන්න. මැරුවනේ. වැඩක් නෑ බං. ෂික්. හරි. ඒක ගණන් ගන්න එපා. කොහොමද ගේම් එකක් නේ මචං. මේකේ ප්‍රින්ට් එකක් ගහලා මේ මල කියලා මගියක් වුණොත් එහෙම විනාශයි. ඉතින් මචං ඔයාලා එන්නේ නැද්ද මාත් එක්ක මිනි මිලිටියා ගහන්න? එන කට්ටිය ඉන්නවා නම් දැන් මං පහළින් කමෙන්ට් කරගෙන යන්න. මිනි මිලිටියා එකද දෙකද කියලාත් කමෙන්ට් කරන්න. අර මැරුවනේ ආයෙත් මැරුවා. හොඳයි. ඉතින් මං කියන්න පොඩි අය වීඩියෝ බලන හින්දා. අඩා ආ වාසනාව ආවා. අඩේ පලයන්කො පල්ලෙහාට. කොයිද බං බලන් ඉන්නේ? අන්න දැන් දෙන්න. ආ වරෙන් පයින් ගහගන්න වරෙන්. පයින් ගහගන්න වරෙන්. ආ එකෙක් මැරුවා. මාත් මැරුණා. දැන් කිල් හතරයි. ගේම් එකත් ඕවර් වුණා. හරි. පේනවනේ අපි අරන් තියෙන ස්කෝර් ගොඩ. අවුලක් නෑනේ. ඉතින් මචං මට කොයින්ස් හතරක් හම්බුණා මෙයා කරපු ගමන්. පේනවනේ දැන් රෑන්ක් එක. ඉතින් මචං මෙන්න මෙහෙමයි ලොගින් වුණාම ගේම් එක එන්නේ. නැත්තම් ඉතින් අර වගේ මොනවත් පෙන්නන්නේ නෑ. කලින් තිබ්බා වගේ. හරි. අපි ඉතින් මචං කන්ෆර්ම් කරමු. බලමු මේ වැඩද කියලා. මං ඉතින් තාම ගියේ නෑ මේවට. ගත්තත් හරි. ක්ලෝස් කරන්නලු. හරි. ප්ලේ ඔන්ලයින් ගිහිල්ලා ආයෙත් ජොයින් රෑන්ක් වලට යන්. ලිස්ට් එක මොකද්ද? ඒක දාලා බලමු. මං දන්නේ නෑ ඉතින් මචං. මේකේ ගහමු අපි මගේ චැනල් එකේ නම. නැත්තම් එකෙක්ගේ නමක් ගහමු. නූබි කියලා ගහමු. ඒ එකෙක් හොයන්න තියෙන මචං. ඒකයි. සුපර් යකා කියලා දාගමු. මගේ චැනල් එක. හරි. දැන් බලමු ගිහිල්ලා. මං තමා මචං හොට් ගැහුවේ. ඒ වුණාට තව මොකෙක්වත් ඇවිල්ලා නෑ. ගණන් ගන්න එපා මචං. එහෙනම් මේකෙනුත් එක්සිට් වෙලාම යන්. යයි යයි යයි. මොකෙක්වත් ආවෙත් නෑනේ. ඒක නිසා මේකෙන් බැක් වෙලා මේ ලෝඩින් සේව් ලිස්ට් කියන එකට ගිහිල්ලා යටම තියෙන එක ගමු බලන්න. ඒක නම දාන්නේ මොකද්ද අපි? සුපර් යකා කියලා ගහමු බං. අපේ එක හරි පාස්වර්ඩ් එකක් දෙමු. මොකද්ද දෙන්නේ පාස්වර්ඩ් එක? දන්නේ නැද්ද? 1 2 3 4 දෙමු. 1 2 4 3 4 5 6 7 8. පාස්වර්ඩ් එක බලා ගන්න ඕන නම් එහෙම ගිහිල්ලා මගේ පාස්වර්ඩ් එක ගහලා බලන්න. එතකොට මං එයි සුපර් යකා කියලා. අඩ ආයෙත් නැද්ද බං මේක? නම් මේකේ සවුන්ඩ් එක අඩු කරලා තියෙන්නේ. සවුන්ඩ් එක වැඩි කරා නම් එහෙම මගේ වොයිස් එක ඇහෙන්න. යටටම දාලා බලමු අපි මේක. දැන් යන් බලන්න ගේම් එකට. ඒ මුල හරිය තියෙන උන් මචං මේ උන් හොඳට පුහුණු වෙලා ඇවිල්ලා තියෙන්නේ. අපිට ඉතින් මචං පුහුණු වෙන්න බැරි වුණා. මේ තියෙන මචං අපි ඉන්න තැන පේන්නනේ මේ. මොකද්ද මන් දන්නේ එකක් ගහලා තියෙනවා. හරි අපි රෙඩි වෙලා ඉන්නේ. ඒ වුණාට මචං තව මොකෙක්වත් ඇවිල්ලා නෑ. පේනවනේ මචං පොඩි එවුනුත් ගහනවා කිඩ් කියලා එකෙක් ඉන්නේ. ආන් ඌ. ඒ වුණාට මචං මෙතන ඉන්නේ ලංකාවේ එකෙක් තමයි, ඒ තමයි මං. වෙන ලංකාවේ මොකෙක්වත් නෑ. අනිත් උන් ඔක්කොම වෙන රටවල් වල ඉන්නේ. හායි කියලා දාමු. උන්ට ඉතින් මචං මේවා තේරෙන්නේ නෑ. හරි අපි ආවා එහෙනම් මේ පාර බලමු කිල් කීයක් හරි කඩා ගන්න. උත්සාහ කරලා මේවා කරමු. ඊළඟට මිනි මිලිටියා වන් ගේන්නේ. බය වෙන්න එපා. මේ මොකද මචං මේ වැටෙන්නේ? අර රතු පාට එකක් කිට්. මොකද්ද ඔය එකක් වෙලා? ආ ඌ අර යටින් පල්ලෙහාට වැටිලා. ආ එනවා මෙතන මාමල් ළඟ. ආ වරේ. ආ දැක්කනේ ඒක මල එතනම. ඒ පාර මොකද එන්නේ? හරි. තව එකෙක්ව මැරුවා. මං නෙමෙයි ඒක නම් මැරුවේ. ආන් තව පොරක් එනවා දඩි බිඩි දඩි බිඩි ගාලා. හරි උන්ට තියමු අපි. ආ මචං බොක්ක හායි. තියෙනවා මං මේකේ වොයිස් එක අඩු කරනවා චුට්ටක්. මොකද මචං මේ සද්ද එන්නේ නෑ මං මේ මගේ ඇප් එකේ කයින් මාස්ටර් එකෙන් සද්ද අඩු කරලා දෙන්න. අර සිරාවටම ඔයා මචං දක්ෂයාගේ වීඩියෝ එක බැලුවේ නෑනේ. බැලුවේ නැත්තම් මං ඒකත් මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එක. දක්ෂයන් යකා මෑන්. හරි අවුලක් නෑ. කිලක් හරි කරානේ. ඔඩ සිරාවටම අපි මැදටත් ඇවිල්ලා අනිත් උන් ඩබල්ම බිංදුව. බලපන් අනවැකියක් කියන්නම්. දැන් අපි සමාන වෙනවා දෙකට දෙක. අඩා මෙතනින් ඇතුළට එන්න විදියක් නෑ නේ. රින්ගන්න බෑ නේ. බෑ බෑ. අනේ පුළුවන්. ආ දැන් තියෙනවා. මැරුන් නෑනේ. මාව නම් කිල් කරා. අවුලක් නෑ මං ඉතින් මැදන් ඉන්නේ. තාම හතරවෙනියා දැන් නම්. ඉක්මනට මුන් කිල් වැඩි කරගන්න කලින් මං කිලක් දෙකක් කැඩුවා නම් මං ඉතින් එක වෙලා තමා නවතින්නේ. වැටුණානේ. දැන් දෙන්න. අවරේ. මැරුවනේ. මේ මොකෙද්ද බං මේ චූට් කියලා මොකෙද්ද පොරක් ඇවිල්ලා. අඩේ කියලා ගහමු අපි. එනවා මෙතන මාව අල්ලන්න. ඔව් දැන් තමා මචං ඩෙවිල් මෑන් එන්නේ. බලපන්. මේ මොන හැලපේද්ද මේ එන්නේ. හරි උඹ ඉවරයි දැන්. උඹ ඉවරයි. අඩා මං ඉවර වුණානේ. උඹ ඉවර වෙන්න කලින්. මැරුවානේ. ඒකට ගණන් ගන්න එපා මචං. මොකද අපි ස්කෝර් හෙන ගොඩක් අරන් තියෙන්නේ. බය වෙන්න එපා. හරි. ආයෙත් කොහෙද දැන් වැටුණා මේ මේක ගාවටම මල කරුමි. හරි. දෙමු. මාවම මැරුවා නේද? පලි ගන්නවා ඉඳපන්කෝ. මඟුලක් ටයිප් කරමු. හායි කියලා වගේ. හරි. ඉතින් මචං ෆ්‍රෙන්ඩ් එකක් ගහද්දි එහෙම නෙමෙයි තියෙන්නේ. හරි. ගත්ත තුවක්කුව. දැන් වරෙන්. සමහර විට ඕකෙන් මටම කෙලවෙන්නත් ඉඩ තියෙනවා. බෝම්බයක් තිබ්බා නේද? අර අසිරාවටම මාත් මැරුණා, තව එකෙකුත් මැරුණා. දැන් ඉන්නේ මචං සමට සම ඈ. කරට කර ගහලා ඉන්නේ. එකෙක් දෙකට ඇවිල්ලා තියෙන්නේ. මං ටිකක් නෙමෙයි මචං, ටික ස්කෝර් වැඩි කරගත්තා නම් වැඩේ ගොඩ. මට තියෙන එකම ප්‍රශ්නේ ආයේ මෙතෙන්ට මෙනවා. අර සිරාවට මේ මොකද ඉන්නන්නේ? ඉතින් මචං අපේ ස්ටෝරේජ් එක ෆුල් වෙලා ෆෝන් එක පීනුවනේ වෙන වැඩ. වෙන වැඩ නැතිවට මචං වැඩ මැරුවනේ. ඒ ස්ටෝරේජ් එක ෆුල් වෙලා ඉන්න මචං ඔය ගේම් එක ලැග් වෙනවා. අවුලක් නෑනේ. ගණන් ගන්න එපානේ. ඒක දැක්කා කියලා ෆෝන් එක මොනවත් වෙනසක් වෙන්නේ නෑ. ස්ටෝරේජ් එක අයින් කරන්න වෙනවා මට දැන්. ඔක්කොම ගැලරි එකේ තියෙන ෆොටෝ එක. අඩා මාව මරනවනේ මේ. එක උණ්ඩ ඇයි යන්න ඕනේ? ශකබ්ලාස්. සලබුන්. කොයි බං අර යට හිටපු එකා ගිහිල්ලාද? ඌ ගියාට කමක් නෑ. ස්කෝර් දෙකක්ද කොහෙද මන් දන්නේ නෑ, කිල් කරලා ඉන්නේ. හරි. දැන් මොකා හරි වරෙන්කෝ තියන්න. මං ෂොට් මේක ගත්තා නේද? අඩා සිරාවට මේ හොද්ද වැඩි ඕකට. මැරුවා නේද? හරි කමක් නෑ. ඊව අපි ගණන් ගන්න දෙයක් නෑ. ෂේප් එකේ ගිහිල්ලා එකෙක් හොයලා එකෙක්ව මරලා දාන්න තමයි තියෙන්නේ. අඩා මාත් ගොනා වගේ බෝම්බයක් දැම්මා නේද? හරි. දැන් දෙන්න මොකා හරි මරවන්න. කොහොම හරි කරලා උගේ ලේ එක බස්සන්න ඕනේ බං. මගේ එක වගේම තමයි උන්ගේ ලේත් තියෙන්නේ. පේනවනේ. අඩා සිරාටම සුපිරි තුවක්කුවක් හම්බුණා. දැන් දුන්නේ නෑ මට. කන පැලෙන්න. දැන් උඹ බලපන් එකෙක් හරි මරනවා ඈ. උඹ බලපන්. මරපන්. ආ වරෙන් පයින් ගහගන්න. වරෙන් පයින් ගහගන්න වරෙන්. ආ වරෙන්. ආ. බයේ දුවනවා බං මං සුපිරි තුවක්කුවක් ගද්දි. තියපන් බං බලන් ඉන්නේ නැතුව. තව එකෙක් මැරුණා. අර සුදු පාටද කොළ පාටද මං දන්නේ නෑ. මොකද්ද බෝම්බ එකට. යකා මැණියගේ දක්ෂයාගේ වීඩියෝ එකක් මං දාන්නම්. උන් දෙන්නම් කරට කරේ ගහන එක. ඒකත් ගිහිල්ලා දැන් ඔබ බලලා ඉන්න. නැත්තම් නිකා හිටපන් ඉතින් උඹ. මගේ මුකුත් නාහන්නේ නැති. අර මේ තුවක්කුව අවුල් නේ බං. මේක තමා පට්ට. මේකෙන් අර තව එකෙක්වත් කිල් කරේ නෑ හැබැයි ඈ. අර සිරාටම නෙට්වර්ක් එක නෑ කියන්නේ. නෙට්වර්ක් එක තියෙනවා බං අපේ පැත්තට. හරි ෂූට් එක කිල් කරා. දැක්කනේ මචං. දැන් නම් අපිත් මැරෙයි වගේ. ඔව් ඒ වගේ. මං හිතුවා අපිත් මැරෙයි කියලා. කොහොමද මගේ අනාවේ කිය? අර ඇයි බං මේ ඉන්ටර්නෙට් නෑ කියන්නේ? යකෝ මේක මාර ගේමක් නේ. දැන් වීඩියෝ එක අවසානට ළඟයි මචං. අවුලක් නෑ. හරි. අර උඩ යන්න බෑ බං, උඩ යන ගෑස් එක. මොකද්ද බං මී විලා තියෙන්නේ? හරි චුට්ටක් ඔහොම ඉඳලා ලෝඩ් වෙනකන් කොහෙට හරි පැනගමු. හරි ගත්තා. තුවක්කු ගත්තා. අනේ ෂොට් පලයන්න ෂූට්. පලයන්න. උගේ ආ මැරුණා නේද? දැක්කනේ මචං ඌව දෙපාරක් කිල් කරා. ඉලක්කයට ගලන් කියන්න ඕනේ මචං. මොකෝ බං කියනනේ මේක දුවනවද කොහෙද? බයි. බයේ දුවනවා බං. මුන්න මහා මුකුන්ද මන් දන්නේ. බයේ දුවන්නු. අර සිරාවටම තව තප්පර ගානයි තියෙන්නේ. තප්පර 25ක් කොහෙද තියෙන්නේ? උඩින් තප්පර එක වඩනවට අර මරාගෙන මැරුණා. අඩේ කිල් පහක් කරලා අපි හතරවෙනි ස්ථානයට කොහොම හරි ආවා. දැන් නම් කිල් කරන්න වෙලාවක් නෑ. මොකද මං උඩින්ම වැටෙද්දිම ටයිම් එක ඉවර වෙනවා. උඩ යද්දි උඹ බලපන් ටයිම් එක ඉවර වෙනවා. 3 2 1 ටයිම් එක ඉවරයි. දැක්කනි ගේම් එක ඉවරයි. අපි ඉවර කළා. කොච්චර වෙලාද කියකෝ. දැන් මේ පාරවත් කිල් ගහක් ගත්තා. ඉතින් මචං මේ ඇවිල්ලා අවසානයේ එහෙනම් කොල්ලෝ අපි ගියා..